ගණසේකර ඉන්ටර්නැෂනල් ස්පෝර්ට්ස් සයන්ස් ඇසෝසියේෂන් එකේ සර්ටිෆයිඩ් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් බොඩි බිල්ඩින් ස්පෙෂලිස්ට් සහ නියුට්‍රිෂනිස්ට් කෙනෙක් මම අද ඇවිල්ලා ඉන්නේ සප්ලිමන්ට් ෆැක්ටරි නුවර ෂෝරූම් එකට අපි අද ඉඳලා වීඩියෝ සීරීස් එකක් කරනවා විවිධ ආකාරයේ සප්ලිමන්ට්ස් ඒවා ඉන්ග්‍රීඩියන්ට්ස් සහ ඒවා සුදුසු මොන වගේ අයටද සහ භාවිතා කරන්න ඕනේ විදිහ ගැන ඉතින් අද අපි පළවෙනි වීඩියෝ එක විදිහට අපි තෝරගත්තා ෆැට් බර්නර්ස් ගැන කතා කරන්න සහ ඒවයි යූසර්ස් ගැන ෆැට් බර්නර් එකක් කියන්නේ අපි සාමාන්‍ය ෆැට් ලොස් කරන කෙනෙක් හරි වේට් ලොස් කරන කෙනෙක් හරි ඒ ගෝල්ස් අචීව් කරන්න සපෝට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් සප්ලිමන්ට්ස් වර්ගය. එතකොට අපි අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ දේ තමයි මේ ෆැට් බර්නර්ස් යූස් කරද්දී අපේ ඩයට් එක අපේ වර්කවුට් එක සහ අපේ ලයිෆ් ස්ටයිල් එක පුළුවන් තරම් හෙල්දි විදිහට තියාගන්න ඕනේ මැක්සිමම් බෙනිෆිට් එක ගන්න. අපේ ඇඟේ එනර්ජි කන්සම්ප්ෂන් එක සහ ශක්තිය වැය කිරීම ගැන රිලේටඩ් වචනය තමයි මෙටබොලිසම් එක කියලා කියන්නේ. එතකොට ෆැට් බර්නර්ස් වලින් මේ ෆැට් මෙටබොලයිස් කරන එක වැඩි කරන එක කියන්නේ ෆැට් එනර්ජි විදිහට භාවිත කරන එක වැඩි කරනවා. ඊට අමතරව අපිට තව විදිහක් තියෙනවා අපේ කැලරි ඉන්ටේක් එක අඩු කරලා ෆැට් ලොස් කරන්න සපෝට් එකක් ගන්න. එතකොට මේ ෆැට් බර්නර්ස් වලින් අපේ ඇපටයිට් එක සප්‍රෙස් කරනවා. එහෙමත් නැත්නම් අපේ කෑම රුචිය පොඩ්ඩක් අඩු කරනවා. එතකොට අපි කන ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඉන්ඩිරෙක්ට්ලි අපේ කැලරි ඉන්ටේක් එක අඩු වෙලා අපේ ෆැට් බර්න් එකට නැත්නම් ෆැට් ලොස් එකට සපෝට් කරනවා. සමහර ෆැට් බර්නර්ස් තියෙනවා ඒවෙන් ෆැට් ඇබ්සෝප්ෂන් එක එක නැගට ෆැට් සුරා ගන්න එක කන්ට්‍රෝල් කරනවා. එහෙම නැත්නම් අඩු කරනවා. ඒ වගේම අපි එක්සර්සයිස් කරද්දී අපේ ෆැට් ඔක්සිඩේෂන් එක එහෙම නැත්නම් ඔක්සිකරණය වැඩි කරනවා. එතකොට අපේ ෆැට්ස් බ්‍රේක් ඩවුන් වෙලා එනර්ජි වලට ගන්න එක වැඩි කරනවා අපි එක්සර්සයිස් කරන වෙලාවෙදී. ඊට පස්සේ ඒ වගේම අපි ෆැට් බර්නර්ස් යූස් කරද්දී අපේ ඇඟ ලොง ටර්ම් ඇඩැප්ට් වෙනවා ෆැට් ගොඩක් මෙටබලයිස් කරන්න පුළුවන් වෙන විදිහට. එතකොට ඒක ලොง ටර්ම් ඉෆෙක්ට් එකක් විදිහට ගන්න පුළුවන් ෆැට් බර්නර්ස් වලින්. ඊට පස්සේ සමහර ෆැට් බර්නර්ස් තියෙනවා ඒ වෙයි තර්මෝජෙනසිස් එක වැඩි කරන. ඒ කියන්නේ ඇඟේ හීට් එක බොඩි හීට් එක වැඩි කරනවා. බොඩි හීට් එක වැඩි වුණාමත් අපේ මෙටබලිසම් රේට් එක ඒ ඔක්කොම වැඩි වෙලා අන්තිමේදී අපේ ෆැට් ලොස් එක සහ ෆැට් ලොස් වෙන රේට් එක වැඩි කරනවා. ෆැට් බර්නර්ස් ගොඩක් ෆැට් බර්නර්ස් වල කොමන් ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩක් තියෙනවා. ඒ අතරින් ප්‍රධානම ඉන්ග්‍රීඩියන්ට් එක තමයි කැෆේන් කියන්නේ. ඒතකොට කැෆේන් වලින් අපේ නර්වස් සිස්ටම් එක ස්ටිමියුලේට් කරනවා. එතකොට අපේ අපිට හෙල්ප් කරනවා කැෆේන් වලින් කැලරිස් ගොඩක් බර්න් කරන්න. ඒ වගේම කැෆේන් වලින් අපේ ફોකස් එක වැඩි කරනවා සහ එනර්ජි ඉස්සරි කරනවා. අපිට එතකොට වර්කවුට් කරන එක හොඳ ඉන්ටෙන්සිටි එකකින් කරන්න හැකියාව හම්බ වෙනවා. ඊළඟ කොමන් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි green tea extract. green tea extract එකත් අපේ කැලරි බර්න් කරන්න සපෝට් කරනවා සහ ඒකෙන් අපේ ඇඟේ ෆැට් උරා ගන්න රේට් එක අඩු කරන්න පුළුවන් කියලා කියනවා. ඒ කියන්නේ අපේ ඇඟට ෆැටි ෆුඩ් එකක් ආවද ඒකෙන් ඇඟට උරා ගන්න ප්‍රමාණය අඩු කරනවා green tea වලින්. green tea වලින් තියෙන තවත් ප්‍රධානම කම්පවුන්ඩ් එක තමයි කැෆේන්. කලින් කිව්වා වගේම කැෆේන්. හැබැයි මේ කැෆේන් එක වෙනස්. ඒකට හේතුව තමයි මේක slow release කැෆේන් කියන එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍ය කැෆේන් කම්පවුන්ඩ් එකක් කන්සියුම් කරාම එක පාටම කැෆේන් බූස්ට් එකක් එනවා. ඊට පස්සේ සමහර වෙලාවට ක්‍රෑෂ් එකක් එන්න පුළුවන්. කැෆේන් එක බහලා යනවා. නමුත් green tea වල තියෙන කැෆේන් එක slow release කැෆේන් එකක් නිසා අපේ ඇඟට කැෆේන් වල ඉෆෙක්ට් එක gradually එන්නේ. ඒකට අපිට දිගු වේලාවක් එනර්ජි එක maintain කරගෙන training කරගෙන යන්න පුළුවන්. ඊළඟ compound එක තමයි L-carnitine. L-carnitine කියන්නේ naturally occurring amino acid derivative එකක් කියලා කියන්නේ. මේක support කරන energy production එකට. ඒ කියන්නේ මේක support කරන අපේ fatty acids අපේ සෙල්ස් වල තියෙන මයිටොකොන්ඩ්‍රියා වලට ට්‍රාන්ස්පෝර්ට් කරන්නේ. මයිටොකොන්ඩ්‍රියා වල තමයි අපේ එනර්ජි පවර් හවුස් එක කියලා කියන්නේ. අපේ සෙල්ස් වල එනර්ජි හදන්නේ මයිටොකොන්ඩ්‍රියා වල. ඒතොර මේ ෆැටි ඇසිඩ් හොඳ එෆිෂන්ට් විදිහට සෙල්ස් වලට ට්‍රාන්ස්ෆර් කරාම ෆැට් බර්න් ප්‍රොසෙස් එක සහ එනර්ජි ඕවරෝල් වැඩි වෙනවා. ඊළඟ කම්පවුන්ඩ් එක තමයි යොහින් ඩි. යොහින් ඩි වලින් තියෙන ප්‍රධානම ඉෆෙක්ට් එක තමයි අපේ බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි කරනවා. ඒකේ තියෙන වාසිය තමයි අපේ සමහර ඒරියාස් තියෙන ඇගේ බ්ලඩ් සර්කියුලේෂන් එක අඩු. උදාහරණයක් විදිහට අපේ ලෝවර් සහ සයිඩ්ස් එක නැත්නම් ලබ් හැන්ඩල්ස් කියලා කියන ඒරියාස්. ඉතින් බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි වෙන්න ෆැටි ඇසිඩ්ස් බ්‍රේක් වෙලා බ්ලඩ් ස්ට්‍රීම් එකට එකතු වෙනවා වැඩි. ඒකෙන් අනිත් පැත්තට ෆැට් ලොස් එක ස්පීඩ් අප් වෙනවා.
යොහින් වලින් අපේ ඇපටයිට් එක සප්‍රෙස් කරනවා. ඒ කියන්නේ අපේ කෑම රුචිය අඩු කරනවා. එතකොට ඕවරෝල් අපේ කැලරි ඉන්ටේක් එක අඩු වෙනවා. කෑම ගන්න ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ෆැට් ලොස් එක ස්පීඩ් අප් කරනවා. වෝටර් ලොස් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ඇඟේ තියෙන වතුර අඩු වෙන්න පුළුවන්. ඒකිනු ඩිරෙක්ට් වේට් ලොස් එකක් එක්ස්පෙක්ට් කරන්න පුළුවන් අපිට. තවත් ඉෆෙක්ට් එකක් තමයි ලිපොලිසිස් එක වැඩි කරනවා. ලිපොලිසිස් එක කියන්නේ අපේ ඇඟේ වෙන මෙටබොලික් ප්‍රොසෙස් එක අපේ ෆැට්ස් බ්‍රේක් වෙලා ෆැටි ඇසිඩ්ස් වලට කැඩිලා එනර්ජි වලට හරවන එක. එතකොට මේ ප්‍රොසෙස් එක ස්පීඩ් අප් කරනවා මෙන්න මේ යොහින්බි කියන කම්පවුන්ඩ් එක. සොලියුබල් ෆයිබර්ස් වල තියෙන ප්‍රයෝජනේ තමයි අපේ ඇඟට ෆැට් උරා ගන්න එක අඩු කරනවා. නැත්නම් ෆැට් ඇබ්සෝප්ෂන් එක අඩු කරනවා. එතකොට සමහර සප්ලිමන්ට්ස් වල ගුවාගම් සාර්ලෝකමනා කියලා එහෙම කම්පවුන්ඩ්ස් තියෙනවා. මේවා සොලියුබල් ෆයිබර්ස් ගැන තමයි අයත් වෙන්නේ. මේ කියපු කම්පවුන්ඩ් සහ ඉන්ග්‍රීඩියන්ට්ස් වලට අමතරව තව ගොඩක් ಜಾති සාමාන්‍ය ෆැට් බර්නර් එකක් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් කොන්ජුගේටඩ් ලිනොලේයික් ඇසිඩ්, ගාසිනියා කම්බෝජියා, ඊට පස්සේ කැප්සිකම්, ඊට පස්සේ පෙපර්, රාස්බෙරි කීටෝන්ස් ඒ වගේ ගොඩක් වර්ග තියෙනවා විවිධාකාර හීට් මත ඇඩ් කරලා. සප්ලිමන්ට්ස් සහ ෆැට් බර්නර්ස් වල තියෙන දේ තමයි කැෆේන්. නමුත් ඔයාලට කැෆේන් ඇඟට අමාරු වෙනවා නම් එහෙම නැත්නම් කැෆේන් ටොලරන්ස් එකක් නැත්නම් එහෙම නැත්නම් කැෆේන් දීම අතපය වෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ වගේ එල්කාර්නිටයින් වගේ සප්ලිමන්ට් එකකට ගන්න. මේවා ගොඩක් වෙලාවට 1500 මිලිග්‍රෑම්ස් වගේ per serving නා. ඔයාලට පුළුවන් up to 3000 මිලිග්‍රෑම්ස් වගේ යන්න. ඒක මේක රෙඩ් කෝන් 1 ඊළඟට තව තියෙනවා නව ස්පෝර්ට්ස් එල්කාර්නිටයින් කියලා. දොළ මේ වගේ එකට යන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් වෙනම ස්ටිමියුලන්ට් ෆ්‍රී වෙන සප්ලිමන්ට්ස් වගේ තියෙනවා. උදාහරණයක් විදිහට CLA සප්ලිමන්ට්ස් තියෙනවා. කොන්ජුගේටඩ් ලිනොලේයික් ඇසිඩ් සප්ලිමන්ට්ස්. මේවා ස්ටිමියුලන්ට් නෑ. නමුත් අර කම්පවුන්ඩ්ස් නෑ ගොඩාක්. අදාළ කම්පවුන්ඩ් එකක් විතරයි තියෙන්නේ. මේකෙන් දැන් CLA තියෙන්නේ. මේක තියෙන්නේ එල්කාර්නිටයින් විතර. අන්න ඒක. ඒක ඔයාලට කැෆේන් ටොලරන්ස් ප්‍රශ්නයක් නැත්නම් කැෆේන් කන්සියුම් කරලා අමාරුවක් නැත්නම් තමයි වෙලා මේ ප්‍රශ්නේ නැත්නම් අපිට පුළුවන් එන්න මේ වගේ සප්ලිමන්ට් එකකට යන්න. හයිඩ්‍රොක්සිකට් හාඩ්කෝ, නෙක්ස්ට් ජෙන් හරි හයිඩ්‍රොක්සිකට් හාඩ්කෝ එලයිට්. මේ සප්ලිමන්ට්ස් වල තියෙන විශේෂත්වය තමයි මේවයි කැෆේන් ගොඩක් තියෙනවා. රිලටිව්ලි වැඩි. කියන්නේ මේකේ තියෙනවා 290 මිලිග්‍රෑම්. ඊපස් එලීට් එකේ තියෙනවා 270. ඉතින් ඔයාලා වර්කවුට් කරනකොට එනර්ජි බූස්ට් එකකුත් එක්ක ෆැට් ලොස් ඉෆෙක්ට් එක ගන්න ඕන මේ වගේ සප්ලිමන්ට් එකකට යන්න ඕනේ. මේ හැම එකම අනිවාර්යයෙන්ම ඇසස් කරන්න ටොලරන්ස් ඇසස් කරන්න පීරියඩ් එකක් තියෙනවා. මුල් වීක් එකේ කැප්සියුල් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ ඉස්සරහට යද්දී දෙකක් ඒ විදිහට සර්වින්ග්ස් වැඩි කර කර ගිහිල්ලා 7 දේ ඉඳලා එහාට කියන්නේ සතියක් විතර ඇසස් කරලා තමයි ෆුල් ඩෝස් එක ජීව ගන්න ඕනේ. ඒ වගේම සති 8කට වඩා එක දිගට ගහන්න එපා කියලා කියනවා. ඔෆ් පීරියඩ් එකක් දෙන්න ඕනේ. ඒකට එක හේතුවක් තමයි කැෆේන් ටොලරන්ස් එක. මොකද අපි ගොඩක් කැෆේන් ගත්තම ඇඟ ටොලරන්ට් වෙන්න ගත්තොත් ප්‍රශ්නයක් එන හින්දා. ඊළඟට තමයි ලිකෝසික්ස් නියුට්‍රෙක්ස් රිසර්ච්. මේ සප්ලිමන්ට් බ්‍රෑන්ඩ් එක ලෝකේ තියෙන ලීඩින් ෆැට් බර්නර් බ්‍රෑන්ඩ්ස් වලින් එකක්. ඒතකොට මේකේ වර්ග තුනක් තියෙනවා. එකක් තමයි ලිකෝසික්ස් බ්ලැක් අල්ට්‍රා කන්සන්ට්‍රේට්. ඊළඟට තමයි ලිකෝසික්ස් බ්ලැක් ඉන්ටෙන්ස්. ඊළඟට තමයි ලිකෝසික්ස් බ්ලැක් කර්ස්. ඒතකොට මේකේ තියෙන වෙනස තමයි මේකේ කැෆේන් කන්සන්ට්‍රේෂන් එක මේකට වඩා අඩුයි. ඒ කියන්නේ per serving මිලිග්‍රෑම් 200ක් විතර තියෙනවා. ඊට අමතරව සර්වින් සයිස් එක අතරේ මේකේ 2 කැප්සියුල්ස් ගන්න ඕන දවසට 2-6ක්. ඉතින් ටෝටලි කැප්සියුල් ගන්න ඕනේ 4ක්. මේකේ උදේට හවසට එක ගානේ ගත්තා නම් ඇති. ඒ කියන්නේ සර්වින්ස් 2යි කැප්සියුල්ස් 2යි දවසට. ඊට පස්සේ තියෙනවා ඉන්ටෙන්ස් එක. මේක තමයි ලිපොසික්ස් බ්ලැක් සීරීස් එකේ අලුත්ම ප්‍රොඩක්ට් එක. මේක එකට එක මුල්ම ප්‍රොඩක්ෂන් එකක්. ඒතොර මේකේ කන්සන්ට්‍රේෂන් එක වැඩි. ඒකේ තියෙන බ්ලෙන්ඩ් එකේ ඒ වගේම තර්මෝජෙනසිස් සහ ඇපටයිට් සප්‍රෙෂන් වැඩි. ඒක ඔයාලට ටිකක් පවර්ෆුල් ෆැට් බර්නර් එකක් හොයනවා නම් ඔයාලට යන්න පුළුවන් මේ වගේ ඉන්ටෙන්ස් ලිකොසික්ස් බ්ලැක් ඉන්ටෙන්ස් එකට. නමුත් සාමාන්‍ය ඔයාලට රිසල්ට්ස් ඕන නම් ගොඩාක් සැර එකකට යන්න ඕනේ නැත්නම් ලිකොසික්ස් බ්ලැක් එකට යන්න පුළුවන්. ඒ වගේම ලේඩිස්ලා තියෙනවා මේක ලිකොසික්ස් බ්ලැක් කර්ස්. මේකත් මේ වගේම ගොඩක් පොටෙන්ට් එහෙම නැත්නම් ගොඩක් පවර්ෆුල්. ඊට අමතරව මේකේ තියෙන මේ දෙකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් වලට අමතරව විටමින් B12 ෆෝලික් ඇසිඩ් කියන ඉන්ග්‍රීඩියන්ට්ස් දෙයක් තියෙනවා. මේකේ ස්පෙෂල් බ්ලෙන්ඩ් එකක් තියෙන ලේඩිස්ලා වෙනුවෙන්. කැප්සියුල්ස්
කන්සියුම් කරන්න එහෙම කැප්සියුල්ස් ගන්න වැඩි කැමති නැත්නම් ටැබ්ලට්ස් වලට කැමති නැත්නම් ඔයාලට පුළුවන් පවුඩර් එකකට යන්න උදාහරණයක් විදියට මෙන්න මේ වගේ ගැට් නයිට්‍රොෆ්ලෙක්ස් බර්න් සහ ජේන් එක්ස්පෝර්ට්ස් ද රිපර් මේ සප්ලිමන්ට්ස් වල තියෙන වෙනස තමයි මේවා ප්‍රී වර්කවුට් සහ ෆැට් බර්නින් ප්‍රොපර්ටිස් තියෙන සප්ලිමන්ට්ස් කියලා ගන්න. ඒතකොට මේවයි කැෆේන් සහ ප්‍රී වර්කවුට් වලට අදාළ නියසින් වගේ කම්පවුන්ඩ්ස් උත් තියෙනවා. ඊට අමතරව ෆැට් බර්න් වලට අදාළ වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් උත් තියෙනවා. ඔයාලට පුළුවන් ප්‍රී වර්කවුට් එකක් යූස් කරන්න නැතුව ෆැට් බර්න් එකත් එක්කම ප්‍රී වර්කවුට් ඉෆෙක්ට් එක ගන්න මේ වගේ සප්ලිමන්ට් එකකට ගිහිල්ලා. හැබැයි මේවයි හයි කන්සන්ට්‍රේෂන් එකක් තියෙනවා කැෆේන්. ඒතකොට මේ කැෆේන් තියෙන සප්ලිමන්ට්ස් ගනිද්දී අනිවාර්යයෙන්ම නිදා ගන්න බෑ 6ක්වත් තියලා කන්සියුම් කරන්න ඕනේ. මොකද නැත්තම් කැෆේන් බූස්ට් එක ඇඟේ ගොඩක් තියෙන හින්දා නිින්ද යනවා අඩු වෙන්න පුළුවන් නැත්තම් නිින්ද බ්‍රේක් වෙන්න පුළුවන්. සප්ලිමන්ට්ස් ෆැට් බර්නින් සප්ලිමන්ට්ස් ඔක්කොගෙම හොඳ ඉෆෙක්ට් එකක් සහ හොඳ ප්‍රයෝජනයක් සහ හොඳ රිසල්ට් එකක් අපිට ගන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ දේවල් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි ඩයට් එක හරියට තියෙන්න ඕනේ. ඊළඟට වර්කවුට් එක. වර්කවුට් එක 100%ක් හරියට තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක හොඳ හෙල්දි ලයිෆ් ස්ටයිල් එකක් තියෙන්න ඕනේ. හොඳට නිදාගෙන හොඳට කාලා හරි විදිහට ෆලෝ කරන ලයිෆ් ස්ටයිල් එකක් තියෙන්න ඕනේ. අපි කතා කරේ ෆැට් බර්නර්ස් සහ ඒවයි තියෙන ප්‍රයෝජන සහ ඒවයි තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන. ඊළඟ වීඩියෝ එකෙන් තව සප්ලිමන්ට් කැටගරි එකක් ගැන කතා කරන්න අපි හම්බවෙමු.